Lamai, welcome or welcome back to my channel. If you are new to my channel, I'm your girl Lakisha. So, මං අද ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ මං කොහොමද මගේ දවස ස්ටාර්ට් කරන්නේ කියලා. ඉතින් මං ඉස්සෙල්ලාම කරන්නේ මේ විදිහට මගේ රූම් එකේ වින්ඩෝ එකක් ඕපන් කරගෙන ඊට පස්සේ මං දැන් මේ හදන්නේ මගේ බෙඩ් එක ක්ලීන් කරගන්න. මොකද මට අනිවාර්යයෙන්ම මගේ රූම් එක ක්ලීන් එකට තියෙන්න ඕනේ. නැත්තම් මට හරිම මෙසි ෆීලිං එකක් එන්නේ. ඒක මට තේරෙන්නේ නෑ ඒ කියන්න, බට් මට එහෙම හිතෙනවා. මුළු දවසම හරිම මෙසි වගේ තමයි දැනෙන්නේ. ඊට පස්සේ මං මේ දැන් හදන්නේ මගේ ප්ලාන්ට් එක වින්ඩෝ එක ගාවින් චුට්ටක් තියන්න. එතකොට මම දැක්කා ඒකේ කොළයක් කහ පාට වෙලා තියෙනවා. සෝ ඉතින් මං මේ දැන් හදන්නේ ඒක මෙන්න මේ විදිහට කට් කරලා අයින් කරගන්න. ඊට පස්සේ මේ ඔයගොල්ලන්ට පේන මං රූම් එක ක්ලීන් කරගත්තට පස්සේ ඊට පස්සේ මට මහන්සි නිසා මං ඉක්මනට ගියා වොෂ් එකක් දාන්න. වොෂ් එකක් දාලා ඇවිල්ලා මං දැන් මේ රෙඩි වෙන්නේ මගේ මෝර්නින් ඩ්‍රින්ක් එක හදාගන්න. ඇත්තටම මං ඔයගොල්ලන්ට කියන්නම් මේක හදාගන්නේ කොහොමද කියලා. මේක ඇත්තටම ගොඩාක් බෙනිෆිට්ස් තියෙන ඩ්‍රින්ක් එකක්. ඉතින් මේකට අපිට ඕන වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි turmeric, ginger, lemon and hot water. ඉතින් ඔයගොල්ලන්ට තියෙන ඉස්සෙල්ලාම මේ විදිහට කප් එකට hot water ටික ඇඩ් කරගෙන ඊට පස්සේ ginger ටික ස්ක්වීස් කරලා lemon එකත් ස්ක්වීස් කරගෙන ඒකට ටර්මරික් ඇඩ් කරගෙන හොඳට මික්ස් කරගන්න. මික්ස් කරගෙන මේක චුට්ටක් වෙලා තියලා ඔයගොල්ලන්ට තියෙන්නේ මේක අපි ටී එකක් බොනවා වගේ හිමීට බොන්න. ඇත්තටම මේකේ ගොඩාක් බෙනිෆිට්ස් තියෙනවා. ඔයගොල්ලන්ට ෆැටි ලිවර් තියෙනවා නම් එතකොට ඔයගොල්ලන්ගේ ස්කින් එකටත් ලොකු බෙනිෆිට්ස් ගොඩක් තියෙනවා. සෝ මං හිතන්නේ ඔයගොල්ලන්ට පුළුවන් නම් මේක ට්‍රයි කරලා බලන්න. ඉතින් මං මෙන්න මේ විදිහට තමයි මගේ උදේ දවස ස්ටාර්ට් කරන්නේ. ඉතින් මගේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම thank you so much. තවත් වීඩියෝස් ගොඩක් අරගෙන මං ඉක්මනටම ඔයගොල්ලෝ හම්බ වෙන්න එන්නම්. එතකන් පරිස්සමෙන් ඉන්න. හැමෝටම බයි බයි..